ඔන්න එහෙනම් අදත් මං ඔයාලව සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා මේ බ්‍රෑන්ඩ් නිව් වීඩියෝ එකට. ඉතින් තාමත් මේ දින්සි ව්ලොග් චැනල් එකට අලුත් කෙනෙක් නම් දැන්ම මම සබ්ස්ක්‍රයිබ් කරලා මට සපෝට් එකක් දීලා අපිත් ඉක්මනටම 1K ගහමු. ඉතින් මේ වීඩියෝ එකට දැන්ම ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ෂෙයා කරන්න. ඉතින් අද වීඩියෝ එකෙන් වෙන්නේ මොනවද කියලා ඉදිරියට බලමු. අද ඉතින් හිනා වෙන්න තමයි තියෙන්නේ කියලා මං ඔයාලට කියනවා, රෙකමන්ඩ් කරනවා. එහෙනම් යමු අපේ අද වීඩියෝ එකට. Nice. හරි ගයිස්, ඉතින් මේ තියෙන්නේ අපේ පළවෙනි වීඩියෝ කට් එක. ඔයගොල්ලන්ට පේනවා ඇති. වඳුරු බයිසිකල් පදිනවා දැකලා නැති අය සඳහා තමයි මෙම වීඩියෝව. ආයි ප්ලේ කරා. ඔන්න බලන්න වඳුර උස නෑ තමයි, ඒ වුණාට ඌත් සැලෙන්නේ නෑ මං වගේ. මගේ කුලේ එකෙක් වටිනවා මචං. රෙකෝඩ් කරගත්ත එකත් සුපිරි එකෙක්. Thank you. එහෙනම් අපි යමු අනිත් වීඩියෝ කට් එකට. නම වෙනස් කරගත්තා නම් අපිටත් ඒක කරන්න පුළුවන්. කවුද මාත් එක්ක සෙට් වෙන්නේ? මම ඉතින් මොකද කියන්නේ? ඇත්තම කිව්වොත් මට හිතෙනවා එයා හරි කියලා. අපෝ එපා, එයා කියන දේවල් අහන්න එපා. එයාට පිස්සු. ඇති. ඔන්න ඉතින් මේ තියෙන තුන්වෙනි වීඩියෝ එක. වරෙන් යකෝ. අස්සටලා රිංගගෙන ඉන්න වරෙන්. තෝ බයද? වරෙන් යකෝ. මාර බය ගුල්ලෙන් නේ. ඒ පො සාදරයට ඉතින් කතා කරන්නේ. වරෙන් යකෝ. හරි අවුලක් නෑ, අවුල් වෙන එකෙන් නෙමෙයි. අපි යමු මේ ඉතුරු වීඩියෝ වලට. ඉතුරු වීඩියෝ ටික මීට වැඩිය ෂෝක් ඇති, මේ යමු. නැත්තම් උඹලට බෝරින් වෙනවා මේක. දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දීපන්. අපි වුණත් ආසයි ඉක්මනට 1K ගහන්න නේද? මට මාව සබ් කරන උන්ව මං මේ සබ්ස්ක්‍රයිබ් බැක් කරනවා ඈ. මට උන් ඔක්කොම පෙන්නනවා මගේ යාළුවෝ වුණත් මේ මාව සබ්ස්ක්‍රයිබ් කරපු නැති කතාවක් මට ආරංචියක් ආවා. ඔය ඔයා සබ්ස්ක්‍රයිබ් කරලා නෑ. දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. හරි. සබ්ස්ක්‍රයිබ් කරානේ සුපිරි. එහෙනම් යමු ඊළඟ වීඩියෝ කට් වලට. ඔය වගේ වැඩ නම් මටත් ඉතින් ඕන තරම් වෙලා තියෙන. ඔයගොල්ලෝ බලන්න මම මේ වීඩියෝ එක කලින් බැලුවා. ඒකයි ඉතින් වගකීමෙන් ඔය මං එහෙම කියන්නේ. මටත් අනිත් එවුන්ට හිනා වුණා නම් අන්තිමට මටත් කියලා වෙලා. හරිම ෂෝක්. ඉතින් මේ වීඩියෝ එක එච්චර දිග නෑ තමයි, උනට ගණන් ගන්න එපා ඔයාලා. ඊළඟ වීඩියෝ එක මං ගේන්නම් විනාඩි 8ක්වත් තරම් ලොකු දිගකට. මේකට මට එච්චර වීඩියෝස් හොයාගන්න බැරි වුණා. ඉතින් ඔය හොඳ විදිහට එඩිට් කරන්න මට පුළුවන්, ඒත් වීඩියෝස් හොයාගන්න නෑ. ඉතින් මගේ TikTok page දෙක ලින්ක් දාලා තියෙනවා මම ඩිස්ක්‍රිප්ෂන් එකේ යට. FB account නෑ, Instagram account එක තියෙනවා, WhatsApp channel එකත් මම දාලා තියන්නම්. ඉතින් ඕවට ඉතින් ඕගොල්ලෝ එවන්න. ඔයගොල්ලන්ට මොනවා හරි ඔයාගේ YouTube channel එක වගේ ප්‍රොමෝෂන් කරගන්න ඕන නම් මට කියන්න. මගේ වෙනත් YouTube channel තියෙනවා, මං ඒවැ ප්‍රොමෝෂන් එකක් ගහලා දෙන්නම්. ඉතින් කැමති අය කමෙන්ට් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. යමු ඊළඟ වීඩියෝ එකට. හරි, ඉතින් මේ තියෙන්නේ ඊළඟ වීඩියෝ එක. ඒක නම් සත්‍ය සිදුවීම. ඔය සිදුවීම ඉතින් සහෝදරයෙක් ඉන්න ඕනෙකුත් වෙලා තියෙනවා. අපේ ගෙදර නම් සහෝදරයෝ නෑ. හැබැයි මගේ නෑගෙන අයියා කෙනෙක් එක්ක තුන වසරේදී ගහගන්න ගිහිල්ලා ඌ අතෙන් අන්තිමේ මගේ දත ගලවලා ගිහිල්ලා හෙන කෙළියක් වුණා. වයසට කලින් දත් ගැලවිච්ච එකම ළමයා අපේ ඉස්කෝලෙන්. ඉතින් ඒක මාරම මතකයක්. ඉතින් ඒ වගේ අයියා වගේ සිද්ධි, අක්කා වගේ සිද්ධි ඕන මොකක්ම හරි ඒ වගේ භයානක සිද්ධියක් වෙලා තියෙනවා නම් ඉතින් මේ වගේ අත්දැකීම් තියෙන අය ඉන්නවා. ඉතින් ඕනෙකුත් එහෙම අත්දැකීම් තියෙනවා. මේවා ඉතින් කමෙන්ට් එකක් දාගෙන යන්න. අපි ඒවටත් ඉතින් පොඩි ආතල් එකක් කැමති නම් ගමු. එහෙනම් ඉතින් මේක තමයි අන්තිම වීඩියෝ කට් එක අද දවසේ. දැන් ඉතින්. සබ්ස්ක්‍රයිබ් කරලා නැති කොල්ලෝ කෙල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙන්න. තාම සබ්ලා 65යි. ඉතින් ඉක්මනට 1K ගහගන්නත් ඕනේ. තවත් මේක පොඩ්ඩක් තියෙන්න නේ. අපි ඉතින් හරි ආසයි ප්ලේ බටන් එක ලංකාවට ගේන්න. මුලින්ම 1K ගහමු, ඊට පස්සේ ඒවා බලමු. අර ඉතින් දැන් හදිසියෙන් නෑ 1K නේ ප්‍රශ්නේ. එහෙනම් ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. අදට මෙච්චරයි. ඊළඟ වීඩියෝ එක මං ඔයාලට සුපිරි මීට වැඩිය සුපිරියට තාක්ෂණය යොදලා හොඳ වීඩියෝ ටිකක් දාලා දිගට ගේන්නම්. මේ පිටිපස්සේ ගිටාර් එකේ බෑග් එක තියෙන්නේ, ගිටාර් එක නෙමෙයි. නැත්තම් කට්ටිය කමෙන්ට් දායි ඔය ගිටාර් එක දෙකට මැද්දෙන් කැඩලාද කියලා. නෑ, එහෙම වෙලා නෑ, මුකුත් නෑ. ගිටාර් එක ඈත තියෙනවා. හරි ඉතින් එහෙනම් එච්චරයි. සබ්ස්ක්‍රයිබ් කරන්න කියලාත් කිව්වා. එහෙනම් මේ ටික අදට ඉවරයි. TikTok දෙක ෆලෝ කරන්න, Instagram එකත් ෆලෝ කරලා සපෝට් එකක් දෙන්න. එහෙනම් අදට මං යනවා කොල්ලෝ කෙල්ලෝ හැමෝම ආදරෙයි. මේ වීඩියෝ එකේ අවසානය වෙනකන් හිටියට බායි ඔයගොල්ලෝ හැමෝටම. එහෙනම් අදට මේ වීඩියෝ එකත් විනාසයි.